මේ වීඩියෝ එකෙන් අරගෙන ආවිල්ලා තියෙන්නේ OnePlus 9 කියන flagship device එකේ quick unboxing එක. හරි අපි එහෙනම් unboxing එකට යමු. මුලින්ම අපි මේකේ seal pack එක අයින් කරගමු. හරි අපි ඊළඟට මේ box එක unbox කරගන්න කලින් මේ box එකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා බලමු. මේ box එකේ ඉදිරිපස OnePlus 9 5G කියලා විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට පොඩ්ඩක් යටට වෙන්න code developed with Hasselblad කියලා සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. ඒ වගේම දකුණු පැත්තේ side එකේ OnePlus logo එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ box එකේ පිටිපස්සේ only for sale and warranty in mainland China කියලා සඳහන් කරලා තියෙනවා. ඊටටින් OnePlus 9 logo එකත් එක්ක RAM එක සහ ROM එක සඳහන් කරලා තියෙනවා 8GB 128GB විදිහට. ඒ වගේම Qualcomm Snapdragon කියලා සඳහන් කරලා තියෙනවා. Dolby Atmos තියෙනවා කියලා විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ box එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් created together with our community කියලා ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක ලින්ක් එකක් සඳහන් කරලා තියෙනවා. හරි අපි දැන් එනම් මේක අන්බොක්සිං කරගෙන බලමු. අන්බොක්ස් කරපුවම අපිට මුලින්ම අපේ OnePlus 9 5G device එක බලා ගන්න පුළුවන්. ඒක අපේ පැත්තකින් පොඩ්ඩක් තියාගමු. ඊට පස්සේ අපි මේ box එකේ තාම මොනවද තියෙන්නේ කියලා බලමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ සිලිකා ජෙලි බෑග් කවර් එක බලා ගන්න පුළුවන්. හරි ඒක පැත්තකින් තියාගමු. ඊළඟට අපේ never settle කියලා sim remote tool එකත් එක්ක thank you card එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම user manual එකක් අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එක ගැන විස්තර දෙනවා වගේ. ඒ වගේම අපිට ආයෙ බලා ගන්න පුළුවන් papers කීපයක් සහ sticker pack එකක් OnePlus ලගේ. ඒ වගේම අපිට දෙපැත්තම type C තියෙන type C cable එක බලා ගන්න පුළුවන්. මේක flagship device එක නිසා දෙපැත්තම type C cable තමයි ඉන්නේ. ඒ වගේම අපේ 65 watt fast charging adapter එක බලා ගන්න පුළුවන්. ඔය ටික තමයි box එකේ අඩංගු වෙලා තියෙන්නේ. හරි අපි ඊළඟට phone එකේ cover එක අයින් කරගමු. ඊට පස්සේ phone එකේ පිටිපස්සේ stickers දෙකක් ඔයාලා බලා ගන්න පුළුවන්. අපි stickers දෙක අයින් කරගමු. ගලවලා නැත්නම් phone එකේ look එක පේන්න නැති නිසා. හරි ඊළඟට අපි box එකත් එක්ක හම්බෙන back cover එක ගමු. back cover එකේ පිටිපස්සේ බලන්න බලා ගන්නවා sticker එකක් තියෙනවා. අපි ඒකත් අයින් කරගමු. හරි අපි දැන් phone එකට back cover එක දාගමු. හරි ඔක්කොම වැඩ ටික දැන් ෆිනිෂ්. දැන් අපි ෆෝන් එක සෙට් අප් කරගමු. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. But if I lay down and I play dead and I stay dead, baby you'll get sick of being the monster out of my head, under my bed, thinking something out of my nightmares, standing right there. But if I lay down and I play dead and I stay dead, then will you OnePlus 9 5G device එකේ quick unboxing video එකත් එක්ක එකතු වුණා හැමෝටම සුබ දවසක්. ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙනවා මේකේ full review video එක. මේ වගේ වැදගත් වීඩියෝ ඔයගොල්ලෝ ගාවටම ගෙන ගන්න ඕන නම් gaming channel YouTube channel එක subscribe කරලා channel එකත් එක්ක set වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.